වන් කලර් එකේ සාරි. මෙන්න මේ විදිහට දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන කලෙක්ෂන් එක මේක. මෙන්න මේ විදිහට යන්නේ කලර්ස් වලින් මාර ලස්සනයි. මේ 8 piece එක මේ විදිහට ඔයගලන්ට අපි පෙන්නන්නේ 8 piece එක. මෙන්න මේ විදිහට එනවා මේක කැන්ඩියන් වල සාරිස් වලට මාර ලස්සනයි. මෙන්න මේ විදිහට එන්නේ මේකේ ජැකට් පීස් එක. ක්‍රැක් එකෙන් එන්නේ. මේකේ ජැකට් පීස් එක. ඒ වගේම තවත් එකක් කලර්ස් වෙනස් කරලා දැන් අපි කහ පාට කලෙක්ෂන් එකක් ඔයගොල්ලන්ට පෙන්නන්නේ. යෙලෝ කලෙක්ෂන් එකක්. මෙන්න මේ විදිහට යන්නේ. මේකත් කැන්ඩියන් එකට මාරම ලස්සනයි. අපි සාරි ඔයගොල්ලන්ට ෆුල් එකටම දිගැරලා පෙන්නනවා. මේ විදිහට අපි මේ එක දෙක නිකන් උඩින් පෙන්නන්නේ නෑ සාරිය. මෙන්න මේ විදිහට යාර හතම දිගැරලා පෙන්නනවා. මේ ජැකට් පීස් එක. මේ සාරි ඉස්සෙල්ලාම ජැකට් පීස් එක පෙන්නන්නම්. මේ ජැකට් පීස් එක ඩොට් එකෙන් යන්නේ. ඔයගොල්ලන්ට මේ අන්තිමටම අපි පෙන්නන්නේ මේ ජැකට් පීස් එක. මෙන්න මේ විදිහට මේකත් හරිම ලස්සනයි. කැන්ඩියන් එකට සාරියට දෙකටම වගේ සූට් වෙන විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට සාරියකට නම් එනවා. මෙන්න මේ විදිහට පල්ලෙහා කොටස මෙන්න මේ විදිහට ගන්න පුළුවන් කැන්ඩියන් එකට වගේ. හරිම ලස්සනයි. මේ යෙලෝ කලෙක්ෂන් එකක් අපි ඔයගොල්ලන්ට පෙන්නන්නේ අද. මේකත් ඒ වගේ තමයි. පේනවා කලෙක්ෂන් එක බැලුවම ඔයගොල්ලන්ට කොහොමද කියලා. හරිම ලස්සනයි. මේ ෆුල් සාරිස් අපි ඔක්කොම ඔයගොල්ලන්ට පෙන්නන්නේ ෆුල් සාරි එක. අපි මේ භාග සාරි පෙන්නන්නේ නෑ, පැකට් පෙන්නන්නේ නෑ. මෙන්න මේ විදිහට ෆුල් සාරි එක, ජැකට් එක, ඇඩ්‍රස් එක, ප්ලීට්ස් ඔක්කොම ඔයගොල්ලන්ට කොහොමද එන්නේ කියලා අයිඩියා එකක් කරගන්න පුළුවන් වෙන විදිහට තමයි අපි සාරි එක පෙන්නන්නේ. දැන් මේ ජැකට් පීස් එක සාරියේ ඩිසයින් කරලා එන්නේ මේ අලුත් ට්‍රෙන්ඩින් එක. ඒ වගේම යනවා මේක ප්ලීට්ස් මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක. හරිම ඔයගොල්ලන්ට පැහැදිලිව අපි ෆුල් සාරි එකම පෙන්නනවා. මෙන්න මේ විදිහට. මේවත් ඒ විදිහටම තමයි තියෙන්නේ. මේ yellow collection එකක් අපි අද පෙන්නන්නේ ඔයගොල්ලන්ට. අලුතෙන්ම ඇවිල්ලා තියෙන්නේ. අලුතෙන් එන හැම එකේම ඔයගොල්ලන්ට අප්ඩේට්ස් දෙනවා අපි. මේකත් හරිම ලස්සනයි. මේ ප්ලීට්ස් වලට එන්නේ මේක. මෙන්න මේ විදිහට ප්ලීට්ස් වලට එන්නේ. මේ ප්ලීට්ස් වලට එන්නේ මේ සාරි ජැකට් එක, මේක හෙඩ් පීස් එක. මෙන්න මේ විදිහට හරිම ලස්සනයි. මේ නොම්බර 23 වෙනි හරස් වීදියේ මෙගාබති පිටකොටුව..